ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා අත්තම්මයි මමයි YouTube channel එකට. ඉතින් මම අද හිතුවා ගොඩක් ඉක්මනටම අපිට හිතුන ගමන් හදා ගන්න පුළුවන් විදිහට rolls එකක් හදන විදිහ ඔයාලට කියලා දෙන්න. ඉතින් මේකට වැඩි වැඩ කර ඉන්න ඕනේ නැහැ. ගෙදර ආල තියෙනවා නම් අපිට මේක හදා ගන්න පුළුවන් ඉක්මනටම. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙන්නේ ආල ග්‍රෑම් 250 තියෙනවා මෙතන. හොඳට තම්බලා පොතු අරගෙන තියෙන්නේ. මෙතන තියෙන්නේ කල්පිංචයි අවමිරිස් ටිකක් පොඩියට කපාගෙන තියෙනවා. රතු ලුණු ගෙඩි 5ක් 6ක් අරගෙන ඒක හොඳට කපාගෙන තියෙනවා චූටි වෙන්න. බිත්තරයක් තියෙනවා. කෑලි මිරිස් ඕනි, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු ඕනි. ඒ වගේම අපිට මේ රෝල්ස් එක බැද ගන්න පාන් කුඩුත් අවශ්‍ය වෙනවා. ඉතින් දැන් මම මුලින්ම කරන්නේ මේ හොඳට තඹගත්ත අල ටික හොඳට පොඩි කර ගන්න ඕනි කෑලි නැති වෙනකම්. මේක හොඳටම පොඩි වෙන්න ඕනි. අල ටික හොඳට තැඹුණාම අපිට මේක අතින් උනත් හොඳට පොඩි කරගන්න පහසුයි. ඉතින් අල ටික හොඳටම තැඹුණාට පස්සේ ගන්න. ඉතින් මම දැන් අල ටික හොඳට පොඩි කරගෙන තියෙන්නේ. මම මේ වෙලාවේදී මේ අලයකට අපේ රසායනික ලුණු කුඩු ටිකක් එකතු කරගන්නවා. ගම් මිරිස් කුඩු ටිකක්, ඒ වගේම කෑලි මිරිස් ටිකක්, ඉතින් මේ දේවල් ඔයාලගේ රසායනික එකතු කරගන්න. සමහර අය ගොඩක් සැරට කන්න කැමති, සමහර අය සැරට කන්න කැමති නැහැ. ඉතින් ඒ නිසා ඔයාලගේ රසායනික දේවල් එකතු කරගන්න. හීනියට කපාගත්ත අමු මිරිස් කල්පිංච, ඒ වගේම රතු ලුණු ටික. මේ ටිකත් එකතු කරලා අපි මේක ආයෙත් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ලුණු, අමු මිරිස්, කරපිංච මේවා ටෙම්පරාදු කරලා මේ අලයකට එකතු කරගන්න. ඉතින් ඔයාලගේ කැමැත්ත අනුව ඒක ටෙම්පරාදු කරනවද නැද්ද කියන එක තීරණය කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ විදිහට මිශ්‍රණය හදාගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක පොඩි පොඩි කොටස් වලට අරගෙන රෝල්ස් එක වගේ මෙහෙම හදාගන්න. ඉතින් මම මේ විදිහට ක්ලේම් ෆිල්ම් එකක් දාලා පොඩි බොක්ස් එකකට මේ ටික දාගත්තා. දැන් මම මේක පැය භාගයක් විතර ෆ්‍රිජ් එකේ තියන්න තමයි හදන්නේ. ඉතින් පැයකට පස්සේ මම මේ විදිහට අපි හදාගත්ත රෝල්ස් ටික ෆ්‍රිජ් එකකින් ගත්තා එළියට. ඉතින් අපි දැන් මේක බැද ගන්න ඕන තෙලේ. ඉතින් ඒකට අපිට අවශ්‍ය වෙනවා පාන් කුඩු ටිකක්, පාන් පිටි ටිකක්, බිත්තරයක්. මම බිත්තරේ ටිකක් බීට් කරලා අරගත්තා. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මේ රෝල්ස් එක එක අරගෙන අපි පාන් පිටි වල මේ විදිහට පොඩ්ඩක් දවටලා ඒක බිත්තර එකේ දාලා පාන් කුඩු එකට දාගන්න ඕන.
ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත අල රෝල්ස් ටික. ඉතින් ඔයාලා try කරලා බලන්න. හරිම රසයි මේක. ගෙදර අල තියෙනවා නම් අපිට ඉක්මනටම හදා ගන්න පුළුවන්. වැඩි දෙයක් දාන්නත් නැහැ. මාළු, සැමන් ඒවා අවශ්‍ය වෙන්නේ නැහැනේ. ඒ නිසා ඉතින් අත්තම්මයි මම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. මගේ videos හොඳයි කියලා හිතනවා නම් ඔයාලා යාළුවොත් එක්ක share කරගන්න. එහෙනම් මම මේ වගේ තවත් රසබර කැමරකින් ඉක්මනටම ඔයාලා ගෙදරට එන්නම්. ඔයාලට සුබ දවසක්.